ආයුබෝවන් යාළුවනේ, ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ ප්‍රසා ඇකඩමි YouTube channel එකත් එක්ක. ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් channel එක subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එක click කරලා notification all දෙන්න. ඉතින් යාළුවනේ, මං අද කතා කරන්න යන වීඩියෝ එකෙන් සැප්තැම්බර් මාසයේ අස්වැසුම බැංකු ගිණුම් මැද බැර කරන නියමිත දිනයක් තියෙනවද? ඒ දිනය කවද්ද කියන එක තමයි ඔයාලට මං කියලා දෙන්න යන්නේ. ඉතින් යාළුවනේ, 2026 සැප්තැම්බර් මාසයේ අස්වැසුම ගොඩක් වෙලාවට 16 සහ 17 දිනයන් දෙක ඇතුළත බැංකු ගිණුම් ගත කරනවා කියලා ආරංචි තියෙනවා. ඉතින් යාළුවනේ, ගොඩක් දුරට 17 වෙනිදා මේක ලබා දෙයි ඔයාලගේ බැංකු ගිණුම් වලට බැර කරයි. එහෙම වුණොත් ඔයාලට 18 වෙනි සිකුරාදා ඒක ලබා ගැනීමේ හැකියාව තියෙනවා. නැත්නම් 16 දැම්මොත් 17 වෙනි බ්‍රහස්පතින්දා සහ 18 වෙනි සිකුරාදා ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් යාළුවනේ, 2025 අස්වැසුම ලබා දුන්නේ ඒ දිනයන් වලට මම මෙතෙක් මට ලැබිලා තියෙන ආරංචි මාර්ග අනුව 16 සහ 17 දිනයන් වල අනිවාර්යෙන් වැටෙනවා. ඉතින් යාළුවනේ, ඔයාලට මේක 18 දිනේ වන දින ගන්න පුළුවන් බැංකු ගිණුමේ. අදට ගිහින් එන්න යාළුවනේ, තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. ඔයාලට සුබම සුබ දවසක්.